2022 සැප්තැම්බර් මාසේ iPhone 14 series එක රිලීස් වෙන්න තියෙනවා කියලා අපි හැමෝම වගේ දන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා iPhone 14 ගැන full review එකක් ඔයාලා හැමෝටම සවිස්තරාත්මකව. ඉතින් iPhone 14 රිලීස් වෙන්න කලින් තමයි මේ වීඩියෝ එක ගෙන්නේ. iPhone 14 official රිලීස් වුණාමත් අපි ඔයාලට ඒක ගැන සම්පූර්ණයෙන්ම වීඩියෝ එකක් ගෙනවා. ඉතින් ඊට මේක රිලීස් වෙන්න කලින් මොන වගේ වෙයිද කියලා දැනගන්න තමයි අද වීඩියෝ එක ගෙන්නේ. ඉතින් subscribe කරලා නැති කෙනෙක් ඉන්නවනම් දැන්ම subscribe කරලා notification අරගෙන තියාගන්න. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේ iPhone 14 series එක ගැන මම මේ ගෙනලා තියෙන විස්තර හැම එකක්ම සම්පූර්ණයෙන්ම හරි කියලා මට කියන්න බෑ. මොකද මේ හැම එකක්ම හරි නොවෙන්නත් පුළුවන්. මම මේ වෙබ්සයිට් වලින් හොයාගත්තු විස්තර හින්දා. ඉතින් iPhone 14 රිලීස් වුණාම මම වීඩියෝ එකක් ගේනවා. ඒ හැම එකක්ම නම් හරි කියලා මට කියන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ සැරේ iPhone 14 වල ගොඩක් ලොකු වෙනස්කමක් විදිහට iPhone 14 mini කියන series එක අයින් කරලා ඒ වෙනුවට iPhone 14 Pro හෝ Plus හෝ Max කියලා version එකක් introduce කරලා තියෙනවා. ඉතින් ඒක තමයි විශේෂයෙන්ම කරලා තියෙන වෙනස්කම. ඊට අමතරව මෙන්න මේ කැමරාවේ තමයි ඊළඟට ගොඩක් ලොකු වෙනස්කමක් කරලා තියෙන්නේ. iPhone 14 එකටත් 14 Pro Plus හෝ Max කියන version එකට notch එක පොඩි කරලා දීලා තියෙනවා වගේම Pro එකටත් Pro Max එකටත් අලුත්ම double punch ball කියන මෙන්න මේ feature එක දීලා තියෙනවා. මේක ගොඩක් ලෝක ජනප්‍රිය එකක්. ඉතින් ඒක නිසා මේකට දීලා තියෙනවා කියලා තමයි මේ වෙනකොට සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි always on display කියන feature එකත් මේ iPhone 14 වල තියෙනවා කියලා තමයි මේ වෙනකොට සඳහන් වෙලා තියෙන්නේ. ඊට අමතරව iPhone 14 Max හෝ Plus කියන version එකට A15 Bionic Chip ලබා දීලා තියෙනවා. ඒ වගේම dual camera setup එක notch phone camera එක විදිහට notch එකක් තමයි බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම Face ID එකකුත් ඔයාලට මේක බලා ගන්න හැකියාව ලැබෙනවා. phone camera එකට 12 megapixel phone camera එකක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඒක හරියටම කියන්න බෑ. ඒ වගේම 14 Pro එකට 14 Pro Max එකට A16 Bionic Chip එක ඒ වගේම triple camera setup එක main camera එක 48 megapixel විදිහට තමයි සඳහන් වෙන්නේ. phone camera 12 megapixel විදිහට තමයි දැන්ට සඳහන් වෙන්නේ. ඒ වගේම double punch ball එක notch එක වෙනකොට තියෙන්නේ මේකේ double punch ball එක. ඒ වගේම මේ හැම එකම මේ කියන්නේ 14 එක 14 Max හෝ Plus එක ඒ වගේම 14 Pro Max කියන මෙන්න මේ version හතරෙම 2TB දක්වා internal storage එකක් තියෙනවා කියලා තමයි මේ වෙනකොට සඳහන් වෙන්නේ. ඒ වගේම 5G network technology එක, ඒ වගේම Wi-Fi 6E technology එක, ඒ වගේම 120 Hz refresh rate එකකුත් බලා ගන්න හැකියාව ලැබෙනවා කියලා තමයි අපිට සඳහන් වෙන්නේ. ඉතින් මෙන්න මේ ටික තමයි දැනට ගොඩක් වෙලාවට දීලා තියෙන විස්තර. ඒ වගේම තමයි මේකේ price එක ගැන කතා කරොත් ගොඩක් අහලා තිබ්බා price එක මොන වගේ වෙයිද කියලා. ඉතින් price එක ලක්ෂ 5 පන්නනවා කියලා තමයි දැනට සඳහන් වෙලා තියෙන්නේ. ඒ වගේම Snapdragon X65 කියන processor එක මේකට use වෙලා තියෙනවා. මේ වගේ ගොඩක් features අලුත් iOS 16 update එකත් එක්ක තමයි ඔයාලට මේක තියෙන්නේ. ඉතින් මේ වගේ අලුත් features ඔයාලට ගොඩක් බලා ගන්න හැකියාව ලැබෙනවා මේ iPhone 16 වල. ඉතින් ලක්ෂ 5 price එක පන්නනවා. ඒ වගේම තමයි සැප්තැම්බර් වල 23 කියන දවස්වල තමයි මේක රිලීස් වෙනවා කියන්නේ. ඉතින් ඒක හරියටම කියන්න බෑ. ඒ වගේම තමයි මේකේ කලර් එකේ පොඩි වෙනසක් වෙලා තියෙනවා. නිල් පාට වෙනුවට දම් පාට දානවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඒක හරියටම අපිට කියන්න බෑ. ඒක නිසා ඒ වගේ දේවල් හරියටම කියන්න බෑ. කොහොමද ඔයාලා දන්නා iPhone වල SD card internal SD card එක දෙන එක මේකේ අයින් කරලා තියෙනවා මේ iPhone 14 වලත්. ඒ වගේ ගොඩක් වෙනස්කම් මේකෙදි කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වලට අමතරව තවත් ගොඩක් වෙනස්කම් කරලා බලගන්න හැකියාව ලැබෙයි. ඒ වගේම කැමරා බම්ප් එක ගොඩක් ලොකු වෙනසක් වෙන්නේ නැති වෙයි. සමහර විට බම්ප් එක නැති වෙයි. එහෙම නැති වුණොත් බම්ප් එක වැඩි වෙලායි කියලා තමයි මේ වෙනකොට අපිට දැනට තියෙන විස්තර වලට අනුව බලාගන්න හැකියාව ලැබෙන්නේ. කොහොම නමුත්
ඒ දේවල් වලට අමතරව තවත් ගොඩක් දේවල් මේක ගැන ලීක් කරලා නැහැ. මේක තමයි දැන් කරන්නේ මම හිතන්නේ අඩුවෙන්ම ලීක් කරලා තියෙන්නේ එච්චරම දේවල් ලීක් කරලා නැහැ. වීඩියෝට කැමති නම් ලයික් දාන්න, subscribe කරන්න, notification අරගන්න. තවත් අලුත් වීඩියෝ ඉන්නනින්ම හමු වෙනකන් සුබ දවසක් ඔයාලා හැමෝටම.